හැමෝම සාදරයෙන් පිළිගන්නවා සිනමා අඩවියට. මේක සාමාන්‍ය වීර කතාවක් නම් නෙමෙයි. මේක ලේවලින් ලියවුණු පරිගැනීමක් කිව්වොත් මම නිවැරදි. අද අපි බලන්න යන්නේ වෛරය, රණශූරත්වය, ජීවිතේ මරණය හා එකට බැඳුණු කෝනන් ද බාබේරියන්. අවුරුදු ගානකට කලින් අචෛර්යෝ කියන අධිරාජ්‍යයේ ජීවත් වුණු අඳුරු මායාකාරයන් පිරිසක් මියගිය රජවරුන්ගේ ඉස්කබල් පාවිච්චි කරලා වෙස්මුණක් හදලා. ඒගොල්ලෝ මේ වෙස්මුණ පනගන්නවන්න එයාලගේ දූවරුන්න පවා බිලි දීලා. පණගැන්වනු වෙස්මුණ උදව්වෙන් මෙයාට පුළුවන් වෙලා හැම මනුස්සයෙක්ම වගේ වහල් භාවයට පත් කරගන්න. ඒත් මෙයාලට විරුද්ධව බාබේරියන් කියන කණ්ඩායමක් සටන් කරා. මේ සටනේදී බාබේරියන් නායකයාට පුළුවන් වෙලා මන්තරකාරයන්ව පරද්දලා මේ වෙස්මුණ එයාගේ අතට ගන්න. ඊට පස්සේ ආයි මේ වගේ විපතක් ඇති නොවෙන්න මේ වෙස්මුණ කඩලා ඒකේ කෑලි හැම ගෝත්‍රයක් අතරෙම බෙදලා දීලා. කතාව එහෙම හැරෙන්නේ වර්තමානයට. සිමේරියන්වරු ප්‍රතිවාදී කණ්ඩායමට එරෙහිව සටනක. මේ සටන අතරතුරේදී සිමේරියන්වරුන්ගේ නායකයාගේ ගැබිනි විරිද දරු ප්‍රසූතියට ආසන්න වෙලා. විරිද කියනවා බඩ කපලා ළමයා එළියට ගන්න කියලා. නායකයාත් ඒ විදිහටම කරාම විරිද ළමයාට කෝනන් කියලා නම තියෙනවත් එක්කම විරිද මිය යනවා. ටික කාලයක් යනකොට කෝනන් මැදි වයසටත් ඇවිල්ලා. දවසක් උදේ කෝනන්ගේ තාත්තා ගමේ ළමයින්ට පරීක්ෂණයක් දෙනවා. ඒක තමයි මේ හැම ළමයෙක්ගේම කටට බිත්තරයක් දීලා කැලේ තියෙන බාධක පහු කරගෙන කටේ තියෙන බිත්තරේ බිඳගන්නේ නැතුව ආපහු ගමට එන්න ඕනේ. තරඟය ආරම්භ වෙලා මගදීම සමහරුන්ගේ බිත්තර පුපුරනවා. සමහරු අනිත් අයව තල්ලු කරනවා. ටික වෙලාවක් කැලේ මැද්දෙන් දූ හිටු මෙයාලා දිහා අඳුරන්නේ නැති කට්ටියක් හොරෙන් බලාගෙන තමයි ඉන්නේ. මේ මිනිස්සු ළමයින්ව වට කරද්දී අනිත් ළමයි ගම දිහාවට දිව්වත් කෝනන් දුවගෙන යන්නේ මේ මිනිස්සු ඉන්න දිහාවට. මේ වනචාරින් කෝනන්ට පහර දෙද්දී කෝනලුත් අනිත් පැත්තට පහර දෙන්න ගන්නවා. මුන්ට ඒ ගැන නම් හිතාගන්නවත් බෑ. මුන්ගේම ආයුධවලින් කෝනන් ඉතාමත් අමානුෂික විදියට මුන්න මරලා දාන්න සමත් වෙනවා. කෝනන් ආපහු ගමට එන්නේ මරපු වනචාරියෝ ඔක්කොමගේ ඔලු ටිකත් අරගෙනමයි. කොච්චර සලන් කරත් කෝනන් තමන්ගේ කටේ තිබ්බ බිත්තරේ පිපිරෙන්නේ නැති වෙන්න වග බලාගෙන. කෝනන්ගේ තාත්තට කෝනන් ගැන හුඟක් ආඩම්බරයි. කෝනන්ගේ තාත්තා කෝනන් එක්කගෙන යනවා කෝනන්ට අලුත් කඩුවක් හදලා දෙන්න කියලා. මේ කඩුවෙන් පුහුණුවීම් කරද්දි තාත්තට තේරෙනවා කෝනන්ට ගොඩක් තරහ යනවා කියලා. ඒ නිසා තාත්තට පුළුවන් වෙනවා කෝනන්ව ලේසියෙන්ම පරද්දලා දාන්න. තාත්තා කෝනන්ට මේ කඩුව සුදුසු නෑ කියලා මෙතනින් පිටත් වෙලා යනවා. මීට සුළු මොහොතකට පස්සේ එදා කෝනන් කැලේදී මරපු වනචාරී හමුදාව කෝනන්ගේ ගමට පහර දෙන්න පටන් ගන්නවා. දෙපැත්තෙම ඉන්න රණශූරියෝ මැරෙද්දී සතුරු කණ්ඩායම කෝනන්ලගේ ගෙවල් වලට ගිනි තියන්න ගන්නවා. කෝනන් සටන් බිමට ඇතුළු වෙද්දී කෝනන්ගේ තාත්තාගේ අවධානය වෙනස් වෙනවත් එක්කම ඒකෙන් ප්‍රයෝජනය ගන්නේ සතුරු කණ්ඩායමේ දුනුවායෙක්. කෝනන් තාත්තගේ පස්සෙන් ගියාම දකිනවා සතුරු කණ්ඩායමේ නායකයාට ඕන වෙලා තියෙන්නේ අර වෙස්මුණේ කොටසක්. මේ වෙනකොට මූ වෙස්මුණේ අනික් කොටස් ඔක්කොම හොයාගෙන ඉවරයි. තාත්තා මේක කියන්නේ නැති නිසා තාත්තට වද දෙන්න කියලා ඉස්සරහට එන සෙබලේගේ නහය මෙතෙන්ට පැනපු කෝනන් කපලා දානවා. මේ නිසා මෙතනදී කෝනන්වත් මුන් අල්ල ගන්නවා. මුන් කොච්චර වද දීලා ඇහුවත් නායකතුමා මේ ගැන මුකුත්ම කියන්නේ නැහැ. ඒ නිසා මූමුගේ මායාකාරී දුවට කියනවා නායකතුමාගේ සිතුවිලි මාර්ගයෙන් මේක හොයාගන්න කියලා. දුව මේක හොයාගන්නවත් එක්කම මූ දන්වල අතාරිනවා තාත්තගේ මූණට ලාව වැටෙන විදියට. ඒ තික්මට දුවගෙනාපු කෝනන් ඒ දංවල බදාගෙන ඉන්නවා තාත්තට කරදරයක් වේ කියන බයෙන්. දැන් සතුරු කණ්ඩායමේ නායකයා වන සිම් වෙස්මුණේ අන්තිම කෑල්ලා සෙට් කරලා ඉවර වෙලා දුවට පොරොන්දු වෙනවා අම්මට කොහොම හරි ආපහු පණ දෙනවා කියලා. ඇතුලේ ඉන්න කෝනන්ට තාත්තා කියනවා එයාව මෙතන දාලා මෙතනින් පැන ගන්න කියලා. ඒත් කෝනන් නම් මේ වැඩේට ගොඩක් අකමැති. එතකොටම තාත්තා ඉක්මනට තමාගේ මූණට ලාව හැලිය හලාගෙන කෝනන්ගේ ජීවිතේ බේරනවා. එලියට ආපු කෝනන් දිවුරුම් දෙනවා කවදාහරි දවසක මේ කරපු විනාශයට පලිගන්නවා කියලා. අවුරුදු 20කට පස්සේ කෝනන් දැන් හැඩි තරුණයෙක් වෙලා. කෝනන් එක්ක එයාටම හරියන යාළුවෙකුත් ඉන්නවා. කෝනන් දැන් දක්ෂ රණශූරයෙක්. මෙයා දකිනවා වහල්කමට අරන් ඉන්න මිනිස්සු කණ්ඩායමක්ව. කෝනන් ඉක්මනට එතෙන්ට ගලක් පෙරලලා දාලා මෙතන ඉන්න සෙබළුන් එක්ක ඉතාමත් පහසුවෙන් සටන් කරලා සටන දිනනවා. කට්ටිය ඔක්කොම එදා රෑ එකට එකතු වෙලා ජයග්‍රහණයේ සතුට සමරනවා. මේ වෙලාවේදී කෝනන් දකිනවා සැකකටයුතු පුද්ගලයෙක් මේ සාදයට ඇතුළු වෙනවා කියලා. මේ මනුස්සයාගේ පස්සෙන් සෙබළුන් කිහිප දෙනෙකුත් ලූ බදිනවා. කෝනන්ට දැන් තමයි හොඳම දේ දකින්න ලැබෙන්නේ. එදා කෝනන් නායකව පොර තමයි මේ සෙබළුන් මෙහෙවන්නේ. කෝනන් ඉක්මනට මෙතන ඉන්න සෙබළෙට ගහලා සැකකාරයත් එක්කම උන්ට බාර වෙනවා. මොකද කෝනන්ට ඕනේ තාත්තා මරපු එකේ පලිය කොහොම හරි ගන්න. ඊට පස්සේ මෙයාලව එක්කගෙන යන්නේ අපරාධකාරයන්ව දාන බන්ධනාගාරයකට.
කෝනන්ට දංවැල් දාලා තිබ්බත් කෝනන්ගේ සයිස් එකත් එක්ක එයාට නිකන් ඒවා පුංචි ලණු කෑලි වගේ. ඉක්මනට මෙතනින් සෙබලේගේ බෙල්ල හිරකරපු කෝනන් නහනවා නහය නැති එකා කොහෙද කියලා. එහෙම අහගෙන කෙලින්ම යන්නේ ඒ නහය නැති එකා ඉන්න තැනට. කෝනන්ගේ තරහත් එක්ක මෙතන ඉන්න කාටවත් කෝනන් එක්ක හැරෙන්නවත් බෑ. කෝනන් මුගේ මාරකයෙන් දැනගන්නවා සිම් දැන් බලවත් නායකයෙක් වෙලා වගේම එයා දැන් අච්චරෝල් නායකයාගේ පරම්පරාවේ සුද්ධ වූ ලේ තියෙන කෙනෙක්ව හොයන ගමන් ඉන්නේ කියලා. මොකද එදා සිම් වෙස්මුණ සම්පූර්ණ කරත් ඒක බලගන්නවන්න නම් ඇචරෝන් නායකයාගේ පරම්පරාවේ ලේ ඕන නිසා. මේ විස්තර දැනගත්තට පස්සේ කෝනන් යතුරු කැරැල්ල මුට ගිල්ල වෙලා එළියේ ඉන්න රැදවියන්ට කියනවා ඔයාලට නිදහස ඕන්නම් යතුර තියෙන්නේ මුගේ බඩේ කියලා. එතනින් එළියට ආපු කෝනන් යාළුවගෙන් ඉල්ලා සිටිනවා තමන්ගේ පරිගැනීම තමන්ට තනියම කරන්න දෙන්න කියලා. මෙහෙන් ආරාමයක ෆසීර් කියලා පූජකවරේ තමාරා කියලා ගෑනු කෙනෙකුට කියනවා තමාරව ඉස්සරහට වෙන කරදර වලින් බේරගන්න දක්ෂ රණශූරයෙක් කෙනවා තමන්ට පෙනුණා කියලා. ඒත් එක පාරටම සිම්ගේ කට්ටිය මේ නගරයට පහර දෙන්න ආරං. මෙයාලා හොයන්නේ ඇචරෝන්ගේ සුද්ධ වූ ලේ තියෙන කාන්තාවව. ඉතාමත් සාමකාමීව ජීවත් වුණු මේ නගරයට සිම් විසින් සිද්ධ කරන්නේ සුළුපටු හානියක් නම් නෙවෙයි. නගරේ සෙබළු එක්ක එකට එකතු වෙලා තමාර සටන් කරන්න ගද්දී ෆසීර් ඉක්මනට ඇවිල්ලා තමාරට මෙතනින් යන්න කියනවා. ඒත් තමාරා මට බෑ ඩැඩි. මට බලකොත් මම මැරෙනවා. කිව්වත් ෆසීර් තමාරව කරත්තක දාලා නගරෙන් පිටත් කරලා යවනවා. කැලේදී මේ කරත්තේ දකින කෝනන් මේක සිම්ගේ කරත්තයක් කියලා හිතාගෙන මේ කරත්තෙට පයින්නවා. ඒත් එක පාටම කරත්ත පිටිපස්සෙන් පන්නන් ආපු සිම්ගේ කට්ටියව දැකපු කෝනන් ආපහු තමන්ගේ අශ්වගේ පිටට නැග ගන්නවා. සිම්ගේ කට්ටිය ඊතල වලින් පහර දෙන නිසා තමාරගේ කරත්තේ රියදුරත් මිය ගිහින්. ඒ නිසා තමාර කරත්තේ පාලනය තමන්ගේ අතට අරගෙන කරත්තේ අශ්වයෙන් වෙන් කරලා කැලේ ඇතුළටම පැන ගන්නවා. හැබැයි සිම්ගේ ප්‍රධාන සෙබළ නම් වැඩේ අතාරින්නෙම නෑ. එක තැනකදී තමාරව සෙබළුන්ට කොටු වෙනකොටම එතෙන්ට ආපු කෝනන් මෙතන ඉන්න සෙබළුන්ට පහර දීලා සිම්ගේ ප්‍රධාන සෙබළට හෙළි කරනවා තමන් කවුද කියලා. මේ කැහුණු ගමන් මේකා මෙතනින් පැන ගන්න තමයි හදන්නේ. මේ අතරතුරේ මායාකාරී නගරේ ඉන්න කාන්තාවන් ඔක්කොම පරීක්ෂා කරනවා සුද්ධ වූ ලේ තියෙන කෙනා මෙතන ඉන්නවද බලන්න. හැබැයි ඒ කෙනා මෙතන නෑ කියලා දැනගත්ත සිම් ෆසීරව ගෙන්නලා අතීතයේ වුණු සිද්ධියක් මතක් කරනවා. ඒ දවස්වල සිම්ගේ පිටිතර මිය යන්න වෙලා තියෙන්නේ මේ ෆසීර්ගේ නියෝගයක් නිසා. මේකට ෆසීර් කියන්නේ ලෝකේ ඔක්කොම මිනිස්සුන්ව බේරගන්න ඒ වගේ උම්මත්තක කාන්තාවක් මරන්න වුණු එකට තමන් දුක් වෙන්නේ නෑ කියලා. මේක නිසා කේන්ති කියපු සිම් ෆසීර්ව ඉතාමත් අමානුෂික විදියට ඝාතනය කරලා දානවා. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක තාමත් බලනවා නම් මම පුංචි ඉල්ලීමක් කරන්නම්. ඔය පහළ තියෙන subscribe button එක ඔබලා අපේ සිනමාඩුවේ channel එකත් එක්ක දිගට එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි ආපහු යමු වීඩියෝ එකට. මේ වෙලාවේදී සිම්ට දැනගන්න ලැබෙනවා කාන්තාව සටන අතරතුරේදී නගරයෙන් පැනගෙන කියලා. ඒ නිසා සිම්ට තේරෙනවා තමන් හොයන කාන්තාව තමයි ඒ පැනලා ගියේ කියන එක. ඒ නිසා සිම් තීරණය කරනවා තමාරගේ පස්සෙන් යන්න. කෝනනුත් පස්සෙන් ගිහින් අර සෙබළව අල්ලගෙන. මෙතනදී කෝනන් දැනගන්නවා තමාරව තමයි සිම් හොයන්න කියලා. තමාරට තේරෙනවා ෆසීර් කියපු අනාවැකියේ ඉන්න රණශූරයා තමයි කෝනන් කියලා. රෑ වෙනකොට තමාර පැනලා යයි කියලා කෝනන් තමාරව මෙතන කණුවකත් ගැට ගහලා. පහෝදා උදේම මේකවත් අශ්වයාගේ බැඳගෙන කෝනන් යන්නේ සිම් යන ගමන් මාර්ගයට. මේ මාර්ගයේ ළඟට ආපු කෝනන් දකිනවා එතන තියෙන කැටපෝලයක්. ඒක මාර්ගයෙන් මේ සෙබළව හරියටම සිම් ඉන්න කරත්තේ ඇතුළටම විදිනවා. මේකයි කට ඇතුලේ තිබිලා රෙදි කෑල්ලක් එළියට ගද්දී ඒකේ කෝනන් විසින් සිම්ට තැනකට තනියම එන්න කියලා. මේ රෙදි කෑල්ලේ සූදින් මායාකාරී අඳුර ගන්නවා මේක අයිති තමාරට කියන එක. සිම් කෝනන් කියපු තැනට තමන්ගේ දුවත් එක්කම තමයි එන්නේ. කෝනන් බොරුවට තමාරව ගැට ගහලා වගේ තියලා තමාරගේ අතට පිහියකුත් දීලා තමයි තියෙන්නේ. සිම් කෝනන්ගෙන් තමාරව ඉල්ලුවත් කෝනන් සිම්ට සටනකට ආරාධනා කරනවා. මායාකාරී ඉක්මනට තමන්ගේ බලයෙන් වැලි සොල්දාදුවන් මවලා උන්න යවනවා කෝනන් එක්ක සටනට. කෝනන් කොච්චර උත්සාහ කරත් උන්ගේ පිස්ස වැඩි නිසා කෝනන් මෙතනින් පහුබහිනකොට තමාරත් ඉක්මනට මෙතනින් පැන ගන්නවා. මේ දෙන්න වැලි සෙබළුන්ට පහර දෙනකොට උන් වැලි බවට පත් වෙලා තමයි විනාශ වෙන්නේ. අන්තිම එකවත් මරපු කෝනන් ඊළඟට එන්නේ සිම් එක්ක සටනට. සටන පටන් ගද්දි කෝනන් හොඳ සටනක් දෙන ගමන් කෝනන් තමන් කවුද කියන එක හෙළි කරනවා. මේ කැහුණු මායාකාරී ඉක්මනට විෂකෝපු බූමරැං එකකින් කෝනන්ව තුවාල කරලා කෝනන්ව අඩපණ කරනවා. තමාර ඉක්මනට දුවගෙන ඇවිල්ලා මෙතන තිබ්බ වෙඩි බේත් ගොඩකට පන්දමක් කිසික් කරලා කෝනන්වත් අරගෙන මෙතන පහළ තියෙන මූතිර පායිනවා.
මේ දෙන්න කෝනන්ලව අල්ලගන්න හැදුවත් දැනටමත් කෝනන්ගේ යාළුවා කෝනන්ගේ උදව්වට එයාගේ නැවේ මෙතෙන්ට ඇවිල්ලා ඉවරයි. හවස හැමෝම නිදි අතරේ සිම්ගේ කට්ටිය නැවට ඇතුළු වෙන්න පටන් අරගෙන තමාරගේ කෑගැහිලි නිසා නැගිටපු කෝනන් ඇතුළු කට්ටිය සිම්ගේ සෙබළුන් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. අවසානයේ ඇතිවන දරුණු සටනකින් පස්සේ කෝනන්ට පුළුවන් වෙනවා සිම්ගේ සෙබළුන්ව පරාජය කරලා සටන ජය ගන්න. පහුවදා මෙයාලා සිම්ගේ නගරයටම ඇවිල්ලා කෝනන් නැවතත් යාළුවකින් ඉල්ලන්නේ තමන්ට මේක තනියම කරන්න දෙන්න කියලා. හැබැයි කෝනන් නැවින් බැහැලා ගිහින් තියෙන්නේ නගර සිතියමවත් අරගන්නේ නැතුව. ඒ නිසා තමාර සිතියමත් අරගෙන යනවා කෝනන්ව හම්බ වෙන්න. තමාර මේ සිතියම දීලා එනකොට මායාකාරී තමාරව විතම පහසුවෙන් කොටු කරලා අල්ල ගන්නවා. තමාරගේ සද්දේල කෝනන් මෙතෙන්ට ආවත් කෝනන් මේ වෙනකොටත් පරක්කු වැඩි. තමාරව සිම්ගේ මාලිගාවට ගෙනල්ලා මායාකාරී තමාරගේ ලේ ටිකක් තමන්ගේ දිවේ තවරගද්දී මායාකාරයට තේරෙනවා තමාර තමයි මෙයාලා අවුරුදු 20ක් තිස්සේ හොයපු කෙල්ල කියලා. කෝනන් ඊළඟට එන්නේ හොරුන් විතරක් ජීවත් වෙන නගරයකට. මොකද එදා තමන් එක්ක හිරේට ගියපු කොල්ලව ආපහු හම්බ වෙන්න. මේ කොල්ලගේ නම තමයි එලාෂාන්. කෝනන් ළඟ තියෙන කඩේකට ඇවිත් එලාෂාන් ගැන ඇහුවත් ඒකේ ඉන්න අයිතිකාරයා මුකුත් කියන්නේ නම් නැහැ. මේ නිසා කෝනන් අයිතිකාරයාට පහරක් දෙද්දිම ෂාන් එතෙන්ට ඇවිල්ලා ඒක නවත්තනවා. එදා තමන්ව හිරෙන් බේරගත්ත නිසා ෂාන් කෝනන්ට ඕනම උදව්වක් කරන්න ලෑස්ති. ඒ නිසා ෂාන් කෝනන්නත් එක්කගෙන රහස් පාරකින් සිම්ගේ බලකොටුවට යන්න තමයි හදන්නේ. ෂාන් තමන් ගාව තියෙන හොර යතුරකින් මේ දොර ඇරියම මේක ඇතුළ සම්පූර්ණයෙන්ම වතුරෙන් පිරීලා. වතුර දිගේ දෙන්නත් එක්ක ඉස්සරහට යද්දී වතුර ඇතුළේ ඉන්න මොන්ස්ටර් කෙනෙක් ෂාන්ව ඇදගෙන ඇතුළට අරගෙන යනවා. හැබැයි කෝනන් ඉක්මනටම ඒ මොන්ස්ටර්ගේ අඩු කපලා දාලා ෂාන්ව මෙතනින් බේර ගන්නවා. මෙහෙන් සිම් චාරිත්‍රය පටන් ගන්න ඔක්කොම සූදානම් කරලා ඉවරයි. මේ දෙන්නත් රාජධානියට ඇතුළු වෙද්දී තමයි දකින්නේ මේක කවුරුත්ම නැහැ කියලා. මොකද මේ වෙනකොට සිම්ලා තමාරව අරගෙන ඊට ආසන්නයේ තියෙන ගුහාවකට ගිහින් ඉවරයි. එතෙන්ට යන්න බය වුණු එලාෂාන් ආපහු හැරිලා යන්න අවසර ඉල්ලද්දී කෝනනුත් ඒකට අවසර ලබා දෙනවා. කෝනන් මේ ස්ථානයට ලං වෙද්දී හොඳටම රෑ වෙලා. සිම් චාරිත්‍රය කරන අතරතුරේදී කෝනන් සෙබළුන්න හොර රහසෙන්ම මරන්න පටන් අරගෙන. සිම් තමාරගේ ලේ මේ වෙස්මුණේ ගාවපු ගමන්ම වෙස්මුණ බල ගැන්වෙනවා. දැම් සිම් හදන්නේ මේ වෙස්මුණ දාගෙන තමන්ගේ මියකී බිරිඳට පණ දෙන්න. හැබැයි එකපාරටම කෝනන් පහර දෙන්න ගන්න නිසා සිම්ටේ වැඩේ කරගන්න බැරි වෙනවා. මෙතනදී ඇතිවන සටන නිසා තමාරව ගැටගහලා ඉන්න එකත් එක්කම කඩාගෙන වැටලා එතන පහළ තියෙන බැම්මක හිර වෙනවා. ඉක්මනට පහළට පැනපු කෝනන් තමාරව බේරගන්න හදද්දී මෙතෙන්ට සිමුත් පනිනවා. ඒ නිසා මේ දෙන්න අතර සටනක් ආරම්භ වෙලා මෙයාලා ඉන්න මේ රවුම එක පාටම අනිත් පැත්ත හැරෙන නිසා කෝනන් එතන තියෙන දන්වැලක එල්ලිලා තමයි බේරෙන්නේ. කෝනන් ඉක්මනට තමාරව නිදහස් කරලා යවලා ආයෙමත් සිම් එක්ක සටන පටන් ගන්නවා. තමාර කොච්චර පැනලා දිව්වත් මායාකාරයට තාම තමාරගේ ලේවල සුවඳ දැනෙනවා. ඒ නිසා කෙල්ලෝ දෙන්නත් මේ සටන පටන් අරගෙන තමාර කෝනන්ගෙන් උදව් ඉල්ලලා කෑ ගහද්දී කෝනන් සටන පැත්තකින් දාලා ඒ පැත්තට දුවගෙන යනවා. මේ නිසා සිමුත් කෝනන්ගේ පස්සෙන්ම යන්න පටන් ගන්නවා. ඉක්මනට ආපු කෝනන් මායාකාරිගේ අත කපලා දාද්දී තමාර දෙන පයින් පාරක් නිසා මේක මෙතනින් පහළට වැටිලා මිය යනවා. මේ අතරේ ගුහාවත් කඩාගෙන වැටෙන්න පටන් අරගෙන සිම් ආයෙත් කෝනන් එක්ක සටනට ඇවිල්ලා කෝනනුත් මේක ඉවරයක් කරන්න ඕන නිසා බලබලා ඉන්න නැතුව මුට හොඳ ෂොට් එකක් දෙනවා. ඒ ෂොට් එක නිසා සිම් මෙතන බිත්තියක වැදිලා ඒ බිත්තිය සිම්ගේ ඇඟ උඩට කඩාගෙන වැටෙනවා. ඒතින් තාම මේක මැරලා නම් නැහැ. සිම් තමන්ගේ මියගේ දුවෝ දැකලා උමුතුවෙන් වගේ කෑ ගහනවා කෝනන්ගෙන් පලිගන්නවා කියලා. මේ දෙන්නත් පාලමක් උඩින් දුවන් එද්දී තමාර එතන තියෙන ලීයකුත් කඩාගෙන පහරට වැටිලා. කෝනන් තමාරව තමාරගේ ඇඟට දාලා තියෙන දම්වැල් වලින් තමයි අල්ලගෙන ඉන්නේ. මෙතෙන්ට ආපු සිම් ජප කරන්න ගන්න නිසා තමාරා සිම්ගේ බිරිඳ බවට පරිවර්තනය වෙන්න පටන් අරගෙන. ඒ නිසා තමාර කෝනන්ට කියනවා තමන්ව මෙතනින් අතාරින්න කියලා. කෝනන්ට දැන් ආයෙමත් පොඩි කාලේ වගේම එක පැත්තක් තෝරගන්න වෙලා. හැබැයි දැන් කෝනන් එච්චර මෝඩ නෑ. මේකට අකමැති වුණු කෝනන් සිම් ඉන්න පැත්තේ ලනුව කපලා දාලා සිම්ව මේ ප්‍රපාතයෙන් පහළට වට්ටනවා. තමාරගේ පරිවර්තනය නතර වුණු නිසා මෙයාලා තේරුම් ගන්නවා සිම් මිය ගිහින් කියලා. ඒ නිසා කෝනන් තමාරව මෙතනින් බේරගෙන තමාර ඉපදුණු ගමටම ගිහින් ආපහු ඇරලවනවා. ඊට පස්සේ කෝනන් තාත්තගේ සෝනගාවට ඇවිත් එදා කරපු දිවුරුම් දීම සම්පූර්ණයි කියලා කියද්දී මේ කතාව අවසන් වෙනවා. බලය කියන්නේ සරල දෙයක් නෙවෙයි. ඒක ගොඩනැගෙන්නේ වේදනාවෙන්, විශ්වාසයෙන් සහ සටන් කරන තමන්ගේම හදවතින්. ඉතින් අද කතාව ගැන මොකද හිතන්නේ?
ඔයාලගේ අදහස කමෙන්ට් එකකින් දාන්න. සබස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දාලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් හැමෝටම ජය වේවා.